cooking spot YouTube channel එකට ඔයාලව දැත් සාදරයෙන් පිළිගන්නවා. අපි අද හදන්න යන්නේ කුරක්කන් කැඳ එකක්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපිට ඕන වෙනවා කුරක්කන්. මම මෙතන අරන් තියෙනවා කුරක්කන් මේස හැඳි 3ක්. පොල් අරන් තියෙනවා. පොල් මෙතන ග්‍රෑම් 100ක් තියෙනවා. හාල් පිටි අරන් තියෙනවා මේස හැඳි 2ක්. ලුණු ඔයාලට රස අනුව ගන්න පුළුවන්. ඊට අමතරව සීනි අරන් තියෙනවා. සීනිත් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. කරදම යට ස්වල්පයක් අරන් තියෙනවා. ඊට අමතරව වතුර අවශ්‍ය වෙනවා අපිට මේ මිශ්‍රණය හදාගන්න. දැන් මුලින්ම අපි ගත්ත කුරක්කන් එකට වතුර එකතු කරගන්නවා. මේ වගේ වතුර අවශ්‍ය ප්‍රමාණයට එකතු කරලා අපි මේ ටික හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට අපි හාල් පිටි එකටත් මේ වගේම වතුර එකතු කරගන්නවා. ඊට පස්සේ මේ මිශ්‍රණයත් කැටි හිටින්න නැති වෙන්න හොඳින් දිය කරගන්නවා. ඊළඟට අපි ගාගත්ත පොල් ටික බ්ලෙන්ඩ් කරගන්නයි යන්නේ. දැන් අපි භාජනයක් ලිපේ තියලා ඒකට වතුර එකතු කරගන්නවා. ඒකටම ලුණුත් එකතු කරගන්නවා. දැන් අපේ වතුර එක උතුරගෙන යන්නේ. මේ වෙලාවේ අපි කරදම යට ටික එකතු කරගන්නවා. දැන් අපි දිය කරගත්ත හාල් පිටි මිශ්‍රණෙත් මේ භාජනයටම එකතු කරගන්නවා. දැන් අපේ හාල් පිටි මිශ්‍රණය ඝන වේගෙනයි එන්නේ. දැන් මේ මිශ්‍රණය උකුණායින් පස්සේ අපි කුරක්කන් ටික එකතු කරගන්නවා. ඔයාලා කුරක්කන් එකතු කරාම හොඳින් හැඳි ගන්න ඕනේ. මේක නොනවත්වා හැඳි ගන්න ඕනේ. කුරක්කන් එක රතු පාටට හැරෙනකොට අපි සීනි එකතු කරගන්නවා. ඊට පස්සේ අපි පොල් කිරි ටිකත් මේකටම එකතු කරගන්නවා. මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට පොල් කිරි එකතු කරගන්න පුළුවන්. දැන් මේක හොඳින් කලවම් කරන්න ඕනේ. ඔයාලා පොල් කිරි දැම්මට පස්සේ මේක විනාඩි 3ක් විතර හොඳින් කලවම් කරගන්න. ඔන්න අපේ කුරක්කන් කැඳ එක හරි. දැන් රස බලන්නයි යන්නේ. ඔයාලත් උදේ වරුවකට මේ වගේ හදලා බලන්න. කුරක්කන් කැඳ රස වගේම ගුණක් තියෙනවා. එහෙනම් අපි තවත් රෙසිපි එකකින් හම්බෙමු. එතකන් cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න.